Jaman Medical. Janakawa nirawaswala chamdeyakena wagema apekshakin kenath godak unanduyi. Me pilibandawa deshapalana vedikave palawu adahas. Final cut unmedical. Janadhipathuma kiwwe vivasthanukoolawa mathiwarna pelagasma anuwa issella tiyanna thiyenne janadhipathi warane. Ekak October 14 kalin pawaththanna one me vivasthanukoolawa janadhipathi mathiwarna neethi anuwa. E anuwa thamai janadhipathuma kiwwe cabinet mandalayatai kandayamata kiwwa mage matake hatiyata e mathiwarna pelagasma anuwa issara janadhipathi warana kenawai kiyala. Namun mama wiswas kan, deng ekat tetin dutikan isa, ada kraman kula ba rate sama ne tatu ite pariwarte ne weno janta wata daran na pulau kraman ite jiwe ne wida mewa adu kirimi bada pila adiring adire ano, eyet maha bengkua poli anu pate dasmo pahaking adu pila, ilang kata dolar ke age tunsiem palle hade na mata mata ebil adi. පහුගිය කාලේ මාස 20කට කලින් ඩොලර් එකක් කළු කඩේ දුන්නේ රුපියල් 400න් එහා. දැන් 305ට අඩු වෙලා තියෙනවා. තවත් අඩු වෙයි කියලා පුරෝගතණේ කරනවා. ඒතකොට ඩොලර් එකේ තියෙන විනිමය අනුපාතය අඩු වෙන තරමට භාණ්ඩ ආනයනය කිරීමේදී ගෙවන්න වෙන මිල අඩු වෙනවා. ඒතකොට තෙල් ගල්ලඟුරු වලට ගෙව්වත් අනිත් පැත්තෙන් කිරිපිටි ඖෂධ ඒ අත්‍යවශ්‍ය භාණ්ඩ වලට ගෙවන ගාණ අඩු වෙනකොට ඒක ප්‍රමාණිකුලව අඩු වෙනවා. හැබැයි ඉතින් අවාසනාවකට අපේ රටේ දින්නේ වැඩි කරනකොට වැඩි වෙනකොට වැඩි කළාට අඩු වෙනකොට අඩු කරන්නේ නැහැ. ඒක ස්වභාවිකව වෙන්නේ නැති ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒක ප්‍රමාණිකුලව වේවි. ඊළඟට දැන් අපි දකිනවා ඔය ජනාධිපතිතුමා හැර අනිත් සියලුම කඳුරු වල අය පොරොන්දු තමයි දෙන්නේ. හැබැයි පොරොන්දු ඉටු කිරීමේ වැඩපිළිවෙලක් කියන්නේ නැහැ. දැන් මම තාම අමාරුවෙන් මේ දරුවන්ට දිවාහාරයක් දෙන්න ලක්ෂ 17කට මේ කටයුතු කළාන් පස්සේ කෙනෙක් කියන්න පුළුවන් අපි ආවත් ඔක්කොටම දෙනවයි කියලා. හැබැයි ඔක්කොටම දෙන්න යන වියදම දැන් වගේ තව එකමාරක්. ඒතර ඒ බිලියන දැන් අපි 16 26ක් උතර යනවා. බිලියන 60ක් උතර යන්න පුළුවන් ඒක. ඒ බිලියන 60 හොයන්නේ කොහොමද? ඒකට උත්තරයක් දෙන්නේ නැහැ. හරි. මම උදාහරණයක් ඇට්ට කිව්වේ. ඒක නිසා යමක් විවේචනය කරන්න පුළුවන් ලෙස ඒක මම හැමතිස්සම කියන්නේ. කවුරුන් විසින්නෝ ඉතිහාසයේ ප්‍රශ්න ඇති කරලා තිනවා. නමුත් වගකීම් බාරගත්තා ප්‍රශ්න විසඳන්න ඕනේ. දැන් අපි කරන්නේ අන්නේ ප්‍රශ්න විසඳන එක. නැතුව පොරොන්දු දෙන එක නෙවෙයි. පොරොන්දු දුන්නට ඉතිහාසය පුරාම පොරොන්දු ක්‍රියාත්මක වුණේ නැහැ. ඉතින් තවදුරටත් පොරොන්දු වලට රැවටීම නෙමෙයි වෙන්න තියෙන්නේ යථාර්ථය තේරුම් අරගෙන තීන්දුව ගන්න එක. ඒ නිසා ජනාධිපතිතුමා දැන් පොරොන්දු දෙන්නේ නැහැ. ජනාධිපතිතුමා වැඩේ කරනවා. අනිත් අය තමයි පොරොන්දු දෙන්නේ. විවේචන ගන්නට බොහොම ලේසි කියන්න. දැන් කෙනෙක් කියන්න පුළුවන් IMF අපි ගණන් ගන්නේ නැහැ. නෑපා. නෑ ගන්නෑ. මුදල් අච්චු ගන්න බෑ. රටේ වත්කම නැහැ. නිෂ්පාදන ආර්ථිකය දවසින් දෙකෙන් හදන්න බෑනේ. අවුරුද්දෙන් දෙකෙන් හදන්නත් බෑ. ඉතින් ඒක නිසා යථාර්ථයක් වෙන දේවල් ගැන අපි කතා කරන්න ඕනේ. Final cut